කතා කරමු chat GPT ගැන. ඉතින් chat GPT කියන්නේ අපි දෙන questions වලට නැත්නම් prompt වලට response ලබා දෙන AI platform එකක්. ඉතින් මේක open source platform එකක්. ඒකින්ද ඕන කෙනෙක්ට මේකෙන් free services ලබා ගන්න පුළුවන්. ඉතින් මොකක්ද මේකෙන් කරගන්න පුළුවන්? ඉතින් මේකෙන් ඔයාලට ඕනම දෙයකට ලොකු idea එකක් ගන්න පුළුවන් මේක හරහා. ඉතින් ඒ වගේම YouTube කෙනෙක් නම් නැත්නම් ඔයා online worker කෙනෙක් නම් කියන්නේ developer කෙනෙක් නම් නැත්නම් ඔයා online මොකක් හරි job එකක් කරන කෙනෙක් නම් ඔයාලට මේක ගොඩක්ම වැදගත් වෙන දෙයක්. ඉතින් ඔයා කරන job එක අනුව මේකේ ඕනම දෙයකට answers තියෙනවා. ඉතින් මේක හදලා තියෙන්නේ Open AI කියන සමාගම. ඉතින් මේකට ඔයගොල්ලෝ හැමෝම දන්නේ Elon Musk නමක් ගෑවිලා තියෙනවා. ඉතින් අපි බලමු මොකද්ද මේකෙන් කරන්න පුළුවන් කියලා. ඉතින් මුලින්ම කරන්න තියෙන්නේ ඔයාට ඕනේ browser එකකට ගිහිල්ලා මුලින්ම search කරගන්න මෙන්න මේ විදිහට ChatGPT කියලා මෙතන search එකක් දාගන්න. එතකොට මෙන්න මේ වගේ වෙනවා මේකේ Open AI කියන එකට යන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ page එකක් ඔයගලන්ට එනවා. මේකේ එතන try කියලා බටන් එකක් තියෙනවා. මෙන්න මේක උඩ ඔබන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ page එක එනවා. ඊට ඉස්සෙල්ලා ඔයගලන්ට sign in එකක් තියෙනවා. ඉතින් මම ඒකට කාල් නාස්ති කරන්නේ මොකද හැමෝම වගේ දන්නවා මේකට sign in වෙන්න කොහොමද කියලා. ඉතින් ඊට පස්සේ අපි බලමු මේකේ මොනවද දැන් කරන්න පුළුවන් කියලා අපිට. ඉතින් මම මේ විදිහට new chat කියන එක ගුවට පස්සේ මට මෙන්න මේ වගේ type කරන්න පුළුවන්. මේ වගේ box එකක් දෙනවා. ඉතින් අපි මුලින්ම බලමු YouTuber කෙනෙක් විදිහට අපිට මේකෙන් ගන්න පුළුවන් දේවල් කිහිපයක් ගැන. ඉතින් මීට වැඩි දේවල් ගොඩාක් කරගන්න පුළුවන්. මම සාමාන්‍යයෙන් මම දැන්ට එකතු කරගෙන කියන්නේ මම දන්න දේවල් ටික තමයි ඔයගලන්ට පෙන්නන්නේ මොනවද කරගන්න පුළුවන් කියලා. ඉතින් ඔයා YouTuber කෙනෙක් නම් ඔයාට script එකක් ලියා ගන්න ඕනි කියන්නේ දැන් මට script එකක් ලියා ගන්න ඕනි. මම ChatGPT ගැන කියලා දෙන එක ගැන මට script එකක් හදා ගන්න ඕනි. ඉතින් මම මේ විදිහට type කරනවා. මම මේ වගේ හරි සිම්පල් එකක් තමයි මේ දැන් දෙන්නේ. ඉතින් මම මේ විදිහට create a script about ChatGPT for YouTube video කියලා මම දීලා තියෙනවා. ඉතින් මෙන්න වගේ චුට්ට වෙලා අරගෙන මෙන්න මෙයා මේ විදිහට script එක ලියන්න පටන් ගන්නවා. ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. මාර්ම ඉක්මනට මේකේ script එක මෙයා අප්ඩේට් කරලා දෙනවා. ඉතින් ඒ වගේම තව කාට හරි ඕන නම් කියන්නකෝ වීඩියෝ එක අප්ලෝඩ් කරනකොට ඒකට ටැග්ස් ඉල්ලනවා. ඒ කියන්නේ keywords ඉල්ලනවා. ඉතින් මේ වගේ keywords ටිකක් කාටත් හදා ගන්න ඕන වුණොත් ඒකත් මේකෙන්ම කරගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදිහට මට ඕනි keywords ටික දීලා ඊට මම මේ විදිහට enter කරනවා. කරාම ඔයගලන්ට බලා ගන්න පුළුවන් ටිකක් වෙලා මෙයා වේලාව ගන්න ගන්නවා. අරගෙන මෙන්න මේ විදිහට අපිට ඕනි keywords එක මෙන්න මේ විදිහට දෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයගලන්ට බලන්න පුළුවන් මෙයා මාරම ඉක්මනට ඒ ටික type කරලා දෙනවා. ඉතින් මේක තව use කරන්න පුළුවන් codes නිර්මාණය කරගන්නත්. ඒ කියන්නේ ඔයාට මොකක් හරි දෙයකට ඒක assignment එකකට නැත්නම් ඔයාට website එක develop කරන්න මොකක් හරි දෙයකට ඔයාට code දුන්නා. ඉතින් ඒකට කරන්න තියෙන ඔයාට ඔයා codes දන්නේ නැත්නම් ඔයාට කෙලිම යන්න තියෙන මේ ChatGPT එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට මම දීලා තියෙන්නේ create a code for login using PHP කියලා. ඉතින් PHP වලින් login website එක login වෙන part එකට code එක නිර්මාණය කරන්න කියලා. ඉතින් මම මේක දිහා enter කරනවා. ඉතින් මේ විදිහට යා ටික වෙලාවක් අරගෙන ඒක ලියන්න පටන් ගන්නවා. ඉතින් මේක සම්පූර්ණයෙන්ම free platform එකක්. ඉතින් ඔයාලත් නිකමට හරි කියලා මේක try කරලා බලන්න. පට්ටම platform එකක්. ඉතින් මේකේ මේ මං පෙන්නපු දේවල් නෙමෙයි විතරක් නෙමෙයි තව ඕන තරම් දේවල් කරන්න පුළුවන්. ඉතින් මං ඉස්සරහා වීඩියෝ වලදී මේකේ කරන්න පුළුවන් දේවල් එකින් එක පොඩි විස්තරයක් දෙන්න. වීඩියෝ හොඳයි නම් ඉතින් කමෙන්ට් එකක් දාන්න. see you.